අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ කොහොමද මේ delete button එකට කෝඩ් කරගන්නේ කියලා. ඉතින් අපි ඔන්න delete button එකේ කෝඩ් එකට ගියා මේ විදිහට අපි on click event එකට, ඒ කියන්නේ on click නෙමෙයි action perform එකට, ඒ කියන්නේ ඔබපු ගමන් මේ දේ වෙන්න කියන එකට අපි run කරලා බලමු මුලින්ම. දැන් අපි අපේ එදා හදාගත්ත විදිහට අපේ තියෙනවා. ඉතින් මේකදී අපි කරන්න ඕනේ මෙහෙමයි. ID එකනේ දැන් මේකේ primary key එක අපි කියන්න ඕනේ මේ primary key එක අරගෙන ඒක delete කරලා දාන්න මේකෙන් කියලා. ඒක SQL keyword එක. ඔන්න අපේ මේ SQL database show databases කියලා ඔන්න connect කරනවා. NNECT connect SCHOL manage හරි manage හරි ඊට පස්සේ select student ඔන්න අපේ data ටික පෙන්වන්න ඕන. දැන් ID 8ක් තියෙනවා කියලා මතක තියාගන්න. අපි ඒකට ගිහිල්ලා මෙන්න මේ වගේ දෙයක් type කරනවා. අපි මුලින්ම string type එකෙන් variable එකක් හදා ගන්නවා. string string ID සමානයි ඔන්න ID එකේ text එක ගන්න කියනවා. ID එකේ text එක ගන්න කියනවා. .get text හරි ඔන්න ඊට පස්සේ try catch block එකක් ඇතුලේ අපි දැන් ඔන්න query ඒ වැඩේ ටික කරගන්න යන්නේ. අපි කියනවා string type එකේ variable එකක් හදලා string string SQL අපි ඒකට දෙනවා keyword එක තමයි delete delete මේක SQL language එක. මේ delete from student student WHERE මේකෙන් where කියන්නේ මොකද්ද? where කියන්නේ මෙතනදී delete කරන්න student කියන මේ අපේ table එකෙන් කොහෙන්ද delete කරන්නේ? මේක දැන් primary key එක ID නේ. අපි කියනවා where from ID කියන එක මෙතන තියෙන විදිහටම type කරගන්න ඕනේ. ඉතින් ID එක අපි හඳුනගන්නේ මොකක්ද ID එක කියලා දෙන්න. අපි නැත්තම් මෙතන ID 7 වෙනි එක නම් නිකම්ම මෙතන මේ විදිහට මෙතන 7 දෙන්න පුළුවන්. හැබැයි එහෙම බෑ. මහා සමාන කිරීම දාලා නිකම්ම මෙතන 7 දෙන්න පුළුවන්. මොකද අපි දැන් මේ user select කරන මේ එකනේ delete කරන්න ඕනේ. ඒක නිසා අපි කියනවා සමාන කිරීමක් දාලා මෙන්න මේ ID අපි මෙතන මේ user select කරන එක delete කරලා දෙන්න කියලා. ඒක ඔයගොල්ලන්ට මතක තියාගන්න. insert query හිටන් අපි මෙන්න මේ දෙක හැවුවා. තනි උඩු කොමා දෙකයි සංගල උඩු කොමා දෙකයි ධන ලකුණු දෙකයි ඔන්න ID කියලා මේ variable එකේ නම ගහුවා. ඒකෙන් කියවෙන්නේ මෙතන error එකක් පෙන්නනවා. මොකක්ද error එක? අපි ආයෙත් මුලින් ඉඳලා මෙතන type කරගෙන ඉමු. delete error එක මෙතන මේ semicolon එක දාලා නැති එක හරි. ඔන්න මෙතන කියන්නේ delete from student where ID කොහෙන්ද ID එකෙන් delete කරන ID එක ගන්නෙ කොහොමද? මොකක්ද ID එක කියලා අඳුරගන්නේ මෙන්න මේ string එකෙන්. ඒ කියන්නේ අපි මේ දැන් අපි මෙතන ආයෙත් මම ඔයගොල්ලෝ run කරලා පැහැදිලි කරන්න. අන්න අපි මෙතන click කරපු ගමන් මෙයා දන්නවා ID එක 5. දැන් අපි මේක delete කරොත් ඔන්න delete වෙයි. ඒ කියන්නේ අපි තාම ඔක්කොම type කරේ නෑනේ. ඊට පස්සේ මෙන්න මෙයා දැන් ගන්න ID එක 6 වෙනි ID එක තමයි මම delete කරන්න ඕනේ කියලා. හරි. ඔන්න ඊට පස්සේ අපි කියනවා pst සමානයි con.prepared prepare statement sql pst dot අරක විදිහමයි execute query නෙමෙයි execute. ඊට පස්සේ අපි දෙනවා table load කියන method එක. මොකද ආයි table එක load වෙන්න ඕනේ. table table data නෙමෙයි table load method එක දුන්නා. option pane එකකින් අපි කියනවා පෙන්නන්න. option option pane dot show message dialog null. ඊට පස්සේ අපි කියනවා මෙන්න මේ message එක පෙන්නන්න deleted කියන message එක. හරි. semicolon එකක් වැටලා තියෙනවා. error එකක් තියෙනවනේ මොකක් කරේ පෙන්නන්න system error println අකුර. ඔන්න දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. ඔන්න අපි variable මේ අපි query එක ලියාගත්තා. අපි ඒක execute කරගත්තා මේ විදිහට. ඊට පස්සේ අපි කියනවා table load එක වෙන්න. මොකද අපි delete වුණා කියලා user ට දැනගන්න බෑ message එක ආවට මේක හරියන්නේ නැහනේ. හරි. නැත්තම් ආයෙත් සැරයක් run වෙන කලින් වෙනවා. ඒක බලා ගන්න. ආයෙත් සැරයක් cut කරලා open කරන්න සිද්ධ වෙනවා. ඔන්න දැන් අපි ආයෙත් ඕනනම් select all from student කියලා ගහලා බලමු අපේ මේ database එකේ. හරි ඔන්න 8ට යනකල් තියෙනවා. අපි දැන් මොකක් හරි එකක් delete කරලා බලමු. අපි ඔන්න run කරලා අපි 8 වෙනි එක delete කරලා බලමු. කොහොම කැමති එකක් පුළුවන්.
විදිහට 8 වෙනි එක delete කරනවා. දැන් අපි delete කරනවා. එන්න මට ආව deleted කියලා message එකක්. ඒ වගේම okay කියන කලින් මොකද අපි දැන් මේ table load එක J option එකට කලින්නේ. ඔන්න delete වුණා. අපි 7ක් delete කරගමු. ඔන්න ඒ තව මොකක් හරි තව දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට මේකේ දුර්වලතාවය. ඒත් delete වුණත් මෙතන මේ values ටික පෙන්නනවා. ඒකට ඉතින් අපි කරන්න තියෙන්නේ මේ අපි clear button එකේම code කරපු ටික ඒ set එකම මේ විදිහට අරන් ඒ දේම මේකේ අන්තිමටත් සිද්ධ වෙන්න කියලා ලියන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ට clear කියලා වෙනම private public void එකක් හදාගන්න පුළුවන්. එතකොට ඒක විතරයි මෙතන type කරන්න තියෙන්නේ. ඒක ඔයගොල්ලන්ට කැමැත්තක් කරගන්න. ඔන්න දැන් 8 වෙනි එක පෙන්වන්නේ නැහැ. කොහොමද delete වුණානේ. ඔන්න 7 වෙනි එකත් මම delete කරන්න. ඔන්න ඒක delete වෙලා මෙතනිනුත් ගියා. මම 6 වෙනි එකත් 4 වෙනි එකත් delete කරන්න. ඔන්න delete okay. ඔන්න delete වුණා. දැන් අපි මෙතෙන්ටත් ගිහිල්ලා බලමු මේ දේ ඇත්තටම මේ වෙලාද කියලා. මොකද්ද type හරි. ඔන්න select all from student. ඔන්න දැන් අපිට 1 2 3 4 5 ඒ විදිහ set එක තමයි පෙන්නන්නේ. තුනත් ඕනනම් delete කරගමු. හරි. ඔන්න ඔය විදිහට දැන් ඔන්න ආයෙත් අපි MySQL console එකට ගියොත් මට close වුණා. ආයෙත් school manage select all from student. ආයෙත් අපි display ඔන්න ඒ ටික තමයි අපිට පේනන්නේ ඔන්න delete වුණා. ඒ කියන්නේ කිසිම ප්‍රශ්නයක් නෑ අපේ delete button එකත් වැඩ කරනවා. ඊගාට අපි බලමු කොහොමද මේ update button එකට code කරගන්නේ කියලා ඊගාව වීඩියෝ එකෙන්. ඉතින් මේ වීඩියෝ එකෙන් අදට අපි සමුගන්නවා. ඔබට සුබ දවසක් වේවා. අපි සස්මිත විස්මිත YouTube නාලිකාවෙන් ආයුබෝවන්. ඉතින් හරිම ලේසි වැඩක් තමයි අපි අද මේ කරේ. ඔබට සුබ දවසක් වේවා. ආයුබෝවන්.